ආයුබෝවන් ඔයාලදත් මේක තුලා ඉන්නේ SL ටියුටෝරියල් YouTube channel එකෙන් අරන් එන තවත් එක වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වෙනකොට අපේ ගේම් ඉන්ඩස්ට්‍රි එකට අලුතෙන් කට්ටිය එමින් සිටින කාලයක් තමයි මේක. ඒ වගේම ඉන්න කට්ටියට නැත්තම් ගේම් සෙල්ලම් කරන කට්ටියට තියෙන ලොකු ප්‍රශ්නයක් ගැන තමයි අද අපි කතා කරන්නේ මේ වීඩියෝ එකෙන්. ඉතින් මේ වීඩියෝ එක කරන්න මූලිකම හේතුව වුණේ අපේ පේජ් එකට ආපු මැසේජ් එකක්. ඉතින් මේ මැසේජ් එකෙන් එක මල්ලි කෙනෙක් අහලා තිබුණා. ඒ වගේම කීප දෙනෙක් මේ ප්‍රශ්නේ මට යොමු කරලා තිබුණා. ග්‍රැෆික් කාඩ් එකක් නැතුව low end PC එකක අපිට ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්ද? ග්‍රැෆික් කාඩ් එකක් නැතුව අපිට ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්ද කියන එක තමයි ඒගොල්ලන්ගේ ප්‍රශ්නේ උනේ. ඉතින් මෙතනදී මම ඒගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කියන දේ ඒගොල්ලන්ට මම පර්සනලි කිව්වා. ඉතින් ඒ දේම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕන හින්දා තමයි මේ වීඩියෝ එක මම නිර්මාණය කරන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරනවා මේ ගේම් ඉන්ඩස්ට්‍රි එකට අලුත් කෙනෙක් කොහොමද මේක තුළ පර්ෆෝමන්ස් කරන්න ඕනේ. ඒ වගේම ඔයාලා PC එකක් ඇසෙම්බල් කරගද්දී ග්‍රැෆික් කාඩ් එකට මොන වගේ තැනක් දෙන්න ඕනද? ඒ වගේම ගේම් එකකදී ග්‍රැෆික් කාඩ් එක මොන විදිහටද යූස් වෙන්නේ සහ ස්ට්‍රීමින් වලදී අපිට ග්‍රැෆික් කාඩ් එක කොයිතරම් වැදගත්ද? ඒ වගේම අපිට ගේම්ස් ප්ලේ කරද්දී ස්ට්‍රීම් කරද්දී ග්‍රැෆික් කාඩ් එක නැතුව මේ දේවල් කරන්න පුළුවන්ද කියන එක අද මේ වීඩියෝ එකේදී කතා කරනවා. එහෙනම් වීඩියෝ එක ඉවරනකම් බලන්න කියලා ඔයාලට ඔක්කොටම ආරාධනා කරනවා. ඉතින් ඔයාලා වීඩියෝ එක ඉවරනකම් බැලුවොත් එහෙම ඔයාලට යම්කිසි අදහසක් ගන්න පුළුවන් වෙයි. ග්‍රැෆික් කාඩ් එකකින් වෙන්නේ මොකක්ද සහ ග්‍රැෆික් කාඩ් එකක් නැතුව අපිට කොහොමද මේ දේවල් බලා ගන්න පුළුවන්. ඒ වගේ මේවල පර්ෆෝමන්ස් කොහොමද වැඩ කරන්න කියන එක ගැන අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. අද කතා කරනවා ග්‍රැෆික් කාඩ් එකක් නැතුව ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්ද කියන එක ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් තියෙනවා මතක් කරන්න. ඒ තමයි ඔයාලා තාමත් SL ටියුටෝරියල් YouTube channel එක subscribe කරලා නැත්නම් ඒ වගේ SL ටියුටෝරියල් YouTube channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක රතු පාටයි නම් විතරක් click කරලා subscribe කරන්න. ඒ වගේම ඊට හැපෙතින් තියෙන notification bell icon එක click කරලා notification enable කරගන්න අමතක කරන්න එපා. ඒ විදිහට ඔයාලා notification enable කරලා අපිත් එක්ක subscribe කරලා set වුණොත් මේ වගේ දාන වීඩියෝස් ඔයාලා ගාවටම ඉක්මනටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් අපි යමු වැඩි කතා බහක් නැතුව අපේ අද වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම මොකද්ද මේ ග්‍රැෆික් කාඩ් එකක් කියන්නේ කියලා ඔයාලට පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්නම්. ග්‍රැෆික් කාඩ් එකක් කියන්නේ අපේ PC එකක, ඒ කියන්නේ අපේ පර්සනල් කම්පියුටර් එකක 2D සහ 3D ඇක්සලරේට් කරන්න තියෙන වෙනම කොම්පෝනන්ට් එකකට තමයි අපි ග්‍රැෆික් කාඩ් එකක් කියලා කියන්නේ. ඉතින් මෙතනදී කම්පියුටර් එකක් ඇතුලේ තියෙන තවත් එක කම්පියුටර් එකක් විදිහට තමයි අපි මේ ග්‍රැෆික් කාඩ් එක හඳුන්වන්නේ. ඉතින් මෙතනදී ග්‍රැෆික් කාඩ්ස් ඔයාලට ප්‍රමාණ කීපයකින් බලා ගන්න පුළුවන්. ඒ වගේම එක මිල ගණන් නැත්තේ බලා ගන්න පුළුවන්. ඉතින් 1 fan system තියෙනවා, 2 fan units තියෙනවා, 3 fan units තියෙනවා. ඒ වගේ units කීපයකින් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම 512 වල ඉඳන් 8GB, 12GB, 16GB දක්වා වුණත් ඔයාලට ග්‍රැෆික් කාඩ්ස් මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට GB ප්‍රමාණය වැඩි වෙන්න මේවල මිල ගණනොත් ඉතාමත් විශාල විදිහට වැඩි වෙනවා. සාමාන්‍යයෙන් ඔයාලට high performance හොඳම ග්‍රැෆික් කාඩ් එකක් ලක්ෂ 2.5කට 3කට වගේ මුදලකට තමයි මිලදී ගන්න හැකියාව හම්බෙන්නේ. ඉතින් ගොඩක් කට්ටිය කරන වැරද්දක් තමයි ඔයාලා PC එකක් assemble කරද්දී හොඳම જાතියේ CPU එකක් දානවා, RAM stick ගහගන්න, ඒ වගේම හොඳ motherboard එකක් දාලා ග්‍රැෆික් කාඩ් එකක් පස්සේ සෙට් කරගන්නම් කියලා මේ මැෂින් එකෙන් පුළුවන් තරම් වැඩ ගන්නවා. එතනදී ඔයාලට කරන වැඩත් එක්ක ඔයාලගේ CPU එකට යම්තාක් දුරට graphical processing ඒ වගේම rendering වගේ දේවල් වල බර පැට වෙනවා. එතකොට මේ processor එකේ යම්තාක් දුරට heat වෙනවා. සමහර වෙලාවට මේ විදිහට දරා ගන්න බැරි load එකක් මේ processor එකට ආවොත් එහෙම මේ machine එක crash වෙලා යන්නත් ඉඩ තියෙනවා. ඒ හින්දා සාමාන්‍යයෙන් ඔයාලා PC එකක් assemble කරද්දී graphic card එකකටත් යම් කිසි තැනක් ඔයාලා ලබා දෙන්න කටයුතු කරන්න ඕනේ. මොකද මෙන්න මේ graphic card එක කියන දේ අන්න ඒ තරම්ම මේ PC එකකට යම් කිසි assemble කරන PC එකකට වැදගත් වෙනවා. ඒ වගේම ඔයාලා කරන වැඩත් එක්ක මේ graphic card එකේ performance එක විදිහකින් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔයාලා video editing, rendering වගේ දේවල් වලදී graphic card එක real time rendering වලට ගොඩක්ම වැදගත් වෙනවා. ඒ වගේම ගොඩක් graphic තියෙන games play කරද්දී ඔයාලට ඒ game එකේ real quality එකකින් ඒ game එක out කරලා තියෙන real quality එකකින් ඔයාලට ඒ game එක play කරද්දී graphic card එක ගොඩක් ලොකු කටයුත්තක් ඔයාලා වෙනුවෙන් කරනවා. ඉතින් අපේ ප්‍රශ්නේ ගැන කතා කරොත් එහෙම ඉතින් ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි graphic card එකක් නැතුව කොහොමද game එකක් සෙල්ලම් කරන්නේ? graphic card එකක් නැතුව අපිට game එකක් සෙල්ලම් කරන්න පුළුවන්ද?
ස්ට්‍රීම් කරන්න පුළුවන්ද? ඉතින් මෙතනදී මම දෙන උත්තරය තමයි ස්ට්‍රීම් කරන එක පැත්තකින් තියලා ගේම් එකක් ඔයාලට ගහන්න හැකියාව තියෙනවා, ගේම් එකක් ප්ලේ කරන්න හැකියාව තියෙනවා ග්‍රැෆික් කාඩ් එකක් නැතුව. හැබැයි මෙතනදී ඔයාලට බලාපොරොත්තු වෙන ක්වොලිටි එක ගන්න බෑ, ඒ වගේම බලාපොරොත්තු වෙන FPS එක ගන්නත් බෑ මෙන්න මේ ග්‍රැෆික් කාඩ් එකක් නැතුව. ඉතින් මෙතනදී ග්‍රැෆික් කාඩ් එකක් නැති හින්දා මේ ගේම් එකේ තියෙන සියලුම බර CPU එකට පැටවෙනවා. ඉතින් එතකොට CPU එක විසින් තමයි මේ 2D 3D acceleration, එතකොට මේ ගේම් එකට අදාළ අනිකුත් processing powers ඔක්කොම ගන්න වෙන්නේ මෙන්න මේ CPU එකෙන්. එතනදී CPU එක යම් තාක් දුරකට heat වෙනවා. එතකොට සමහර විට ඔයාලට අවශ්‍යම කරන quality එක නැතත් ඊට වැඩිය යම් තාක් දුරකට අඩු quality එකකින් ඔයාලට මේ ගේම් එක යම් තාක් දුරකට සෙල්ලම් කරන්න හැකියාව තියෙනවා. දැන් GTA V වගේ ගේම් එකක් ගත්තොත් එහෙම ඔයාලට මුල් මිෂන් ටික සෙල්ලම් කරගන්න හැකියාව තිබුණත් සාමාන්‍යයෙන් i3 i5 වගේ මැෂින් එකක ග්‍රැෆික් කාඩ් එකක් නැතුව මේ ගේම් එකේ මැද හරියේදී සෙල්ලම් කරන්න හැකියාව හම්බෙන්නේ නැහැ. මැද හරියේදී සාමාන්‍යයෙන් ලොකු ලෝඩ් එකක් තියෙනවා ගේම් එකකින්. ඒ වෙනකොට ඔයාලට මේ ගේම් එකේ මැද හරියක් යනකොට ග්‍රැෆික් කාඩ් එකක් නැතුව ගහගෙන යන්න බැහැ කියන තත්වයකට උදා වෙනවා. මොකද මේක මම කියන්නේ මගේ පර්සනල් අත්දැකීමක් එක්ක. මොකද මම GTA V ගේම් එක දාගන්නකොට මගේ කම්පියුටර් එකට, මගේ දැන් පාවිච්චි කරන කම්පියුටර් එකට ග්‍රැෆික් කාඩ් එකක් තිබුණේ නැහැ. i3 CPU එකක් තමයි තිබුණේ. හැබැයි මම මේ ගේම් එක i3 CPU එකේ යම් තාක් දුරකට ගහද්දි මට තේරුණා මෙතනින් එහාට ගේම් එක ගහන්න බෑ, අනිවාර්යයෙන්ම GPU එකක සපෝට් එකක් මට ඕනේ මේ ගේම් එකේ ඊටු ටික ප්ලේ කරන්න කියලා. ඉතින් ඒ හින්දා තමයි මම මගේ PC build එක කරේ. ඉතින් මේ PC build එක PC upgrade එක ඔයාලට දැන් මේ පේන කාඩ් එකෙන් ගිහිල්ලා බලන්න හැකියාව තියෙනවා. ඉතින් එතනදී මම මගේ PC එක ගැන සියලුම විස්තර මම එතනදී introduce කරනවා. ඒ වගේම මේ වෙනකොට මට high end games විශාල ප්‍රමාණයක් සෙල්ලම් කරන්න හැකියාව තියෙනවා මේ PC upgrade එකෙන් පස්සේ. ඒ වගේම ඔයාලා GPU එකක් නැතුව ගේම් එකක් සෙල්ලම් කරනකොට ඔයාලට සෙල්ලම් කරන්න වෙන්නේ ඒ ගේම් එකේ තියෙන අඩුම quality එකෙන් තමයි. සාමාන්‍යයෙන් 1080p වගේ resolutions වලට යන්න බෑ. ඔයාලට ඊට වැඩිය ගොඩක් අඩු resolutions වල තමයි GPU එකක් නැතුව ඔයාලට ඒ ගේම් සෙල්ලම් කරන්න හැකියාව හම්බෙන්නේ. හැබැයි ස්ට්‍රීමින් වලට යද්දි මේ කතාව සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ස්ට්‍රීමින් වලට යද්දි ස්ට්‍රීමින් වලට සාමාන්‍යයෙන් ලොකු processing power එකක් ඕන වෙනවා. ඔයාලා ගේම් එක ඔයාලා PC එකේ සෙල්ලම් කරන්න ඕනේ. ඒ වගේම ඒක වෙනත් media source එකකට convert කරලා ඒක යම්කිසි වෙබ්සයිට් එකක host කරන්න ඕනේ real time. ඉතින් ඔයාලා Facebook වගේ live දෙන්න හිතාගෙන ඉන්නවනම් PUBG වගේ ගේම් එකක් ඔයාලට ගහන්න හැකියාව තියෙනවා. මොකද PUBG වගේ ගේම් එකකට, Free Fire වගේ ගේම් එකකට graphical processing ගොඩාක් දුරට බලපාන්නේ නැහැ. ඒකට emulate එකට අවශ්‍ය RAM speed එකක් වගේ තිබුණොත්, RAM speed එක අවශ්‍ය පරිදි RAM speed එක තිබුණොත් ඔයාලට ඒ ගේම් එක stream කර සෙල්ලම් කරන්න හැකියාව තියෙනවා. ඒ වුණාට මගක් යනකොට stream එකේ යම්කිසි තැන්වල lag එකක් බලා ගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ ටිකත් එක්ක ඔයාලට PUBG, Free Fire වගේ games සෙල්ලම් කරන ගමන් stream කරන්න හැකියාවක් තියෙනවා GPU එකක් නැතුව. ඉතින් මේ දේවල් මම කියන්නේ මගේ අත්දැකීම් එක්ක. මොකද මම PUBG වගේ ගේම් එකක් real time stream කරලා තියෙනවා GPU එකක් නැතුව. ඉතින් මගේ machine එක i3 processor එකක් එක්ක එන machine එකක්. ඉතින් ඒ i3 7 gen processor එකකට හැකියාව තියෙනවා මේ games real time stream කර සෙල්ලම් කරන්න. මම කිව්වේ PUBG, Free Fire වගේ games. ඉතින් ඊටත් එහාට යනකොට Call of Duty, එතකොට Far Cry, GTA V වගේ games සෙල්ලම් කරනකොට අපිට real time stream කර GPU එකක් නැතුව stream කරන්න අමාරුයි. මොකද මෙතනදී ලොකු graphical processing සිද්ධ වෙනවා. ඒ වගේම තව processing power එකක් යනවා streaming වලදී. එතකොට අනිවාර්යයෙන්ම ඔයාලට graphic card එකක උදව්ව අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් ඒ හින්දා හැමතිස්සෙම පුළුවන් තරම් graphic card එකක් තියෙන machine එකකින් ඔයාලා stream කරන්න උත්සාහ කරන්න. මොකද මෙතනදී webcam access වෙනවා, microphone access වෙනවා, ඒ වගේම ඇතුලේ software ගණනාවක් run වෙනවා, game එක run වෙනවා. ඉතින් මේ හැම දෙයක්ම computer එකට overload නොවි සාමාන්‍යයෙන් GPU එකයි CPU එකයි 70% තියාගෙන සෙල්ලම් කරන්න හැකියාව තියෙනවා නම් ඔයාලගේ machine එකේ lag වීමක් නොවි මේ games සෙල්ලම් කර stream කරන්නත් හැකියාව තියෙනවා. ඉතින් අවසාන වශයෙන් මම කියන්නම් ඔයාලා stream කරන්න streaming වලට, game streaming වලට PC build එකක් කරනවා නම් අනිවාර්යයෙන්ම processor එකටයි graphic card එකටයි මූලික තැනක් දෙන්න ඕනේ. processor එකට කෙසේ වෙතත් graphic card එකට මූලික තැනක් දෙන්න ඕනේ. මොකද සාමාන්‍යයෙන් streaming වලදී ගොඩක් graphic card එක use වෙනවා. Streamlabs වගේ software use කරනකොට ඒ වලට ගොඩක් graphic card එක use වෙනවා. ඒ වගේම CPU එකත් use වෙනවා.
හැබැයි OBS වගේ software එකකට graphics use වෙනවා අඩුයි. ගොඩක්ම graphic use වෙනවා අඩුයි. හැබැයි ඔයාලා හිතන output එක ගන්න අමාරුයි OBS software එකකින්. හැබැයි OBS Streamlabs කියන software එකකින් ඔයාලා හිතන quality එක ඒ විදිහටම ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඒ game එකේ real quality එකත් ඒ විදිහටම ගන්න හැකියාව තියෙනවා. stream වලදී උනත් lag වීමක් නැතුව ඒ software එක පාවිච්චි කරලා ඔයාලට games YouTube එකට Facebook එකට වගේ stream කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම ලංකාවේ ඉන්න මේ වෙනකොට විශාල ඒ කියන්නේ ලොකු fan base එකක් ඉන්න gamers ලා වුණත් use කරන්න මෙන්න මේ OBS Streamlabs කියන software එක. ඉතින් මේ software එකේ premium version එකක් තියෙනවා, free version එකක් තියෙනවා. හැබැයි ඔයාලට premium version එකකට යන්න අවශ්‍යම වෙන්නේ නැහැ. ඔයාලා තාම founder level එකේ ඉන්නවනේ. ඒ කියන්නේ මම මේ කතා කරන්නේ ඔයාලා streamer කෙනෙක් වෙන්න හිතාගෙන ඉන්න කෙනෙක්ට. ඉතින් ඒ හින්දා ඔයාලා PC එකක් assemble කරද්දී අනිවාර්යයෙන්ම graphic card එකට මූලික තැනක් දෙන්න වග බලා ගන්න. ඔයාලා stream කරන්න PC එකක් assemble කරනවා නම්. ඉතින් ඒ වගේම තමයි editing, rendering වගේ දේවල් වලට, video editing වගේ දේවල් වලට PC එකක් assemble කරද්දිත් අනිවාර්යයෙන්ම graphic card එකක් එක්ක assemble කරගන්න වග බලා ගන්න. මොකද සාමාන්‍යයෙන් CPU එකනොත් අපිට rendering වැඩ කරගන්න පුළුවන්. හැබැයි real time rendering කරගන්න නම් අනිවාර්යයෙන්ම graphic card එකක support එක අපිට අත්‍යවශ්‍ය වෙනවා. එහෙම නැතත් ඔයාලගේ වීඩියෝ එක final output එක ගද්දී ඒ render වෙන යන time එක export වෙන යන time එක ගොඩක් අඩු කරගන්න පුළුවන් graphic card එකක් එක්ක ඔයාලා rendering වැඩ කටයුතු කරගෙන ගියොත්. සාමාන්‍යයෙන් Premiere Pro, After Effects වගේ softwares Nvidia වල තියෙන CUDA කියන system එකත් එක්ක ගොඩක් sync වෙලා වැඩ කරන්න පුළුවන් software දෙක. ඉතින් මෙතනදී ඔයාලා Nvidia graphic card එකකට යනකොට ඔයාලට හැකියාව තියෙනවා ඔයාලට අවශ්‍යම විදිහට. ඒ කියන්නේ ඒකේ graphic card එකේ උපරිම support එකෙන් මේවා rendering කරගන්න, real time rendering වගේ දේවල් export කරගන්න වගේ දේවල් කරගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් ඒ හින්දා හැමතිස්සෙම PC එකක් assemble කරද්දී graphic card එකක් එක්ක assemble කරගන්න වග බලා ගන්න. ඉතින් ඔයාලා streaming කරන්න හිතාගෙන ඉන්නවනම් ඉතින් ඔයාලත් මේ graphic cards ගැන, streaming ගැන, games ගැන මීටත් වැඩිය ගොඩක් දේවල් දන්නවා ඇති කියලා මම හිතනවා. ඉතින් මේ හැම දෙයක්ම අපි පල්ලෙහා තියෙන comment section එකෙන් කතා කරමු. ඒ වගේම ඔයාලට අපේ අලුත්ම updates ගන්න ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම Instagram එකට ගිහිල්ලා අපිව follow කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ gameplays බලන්න පුළුවන් live set වෙලා. ඉතින් අපේ Facebook page එකේ link එක පල්ලෙහා ඇති. ගිහිල්ලා like එකක් දාලා follow කරලා අපිත් එක්ක set වෙන්න කියලා ඔයාලට ඔක්කොටම invite කරනවා. ඒ වගේම Facebook page එකේ අපේ giveaway program එකක් යනවා. ඉතින් ඒකටත් join වෙන්න කියලා ඔක්කොටම invite කරනවා. එහෙනම් අනිවාර්යයෙන්ම subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක රතු පාටයි නම් විතරක් click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එකත් click කරලා enable කරලා තියාගන්න. මේ වගේ අලුත් technology video එකකින් ආයෙත් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්. ජය වේවා.